අයියෝ Kolla nana prepare eva andino Diri sidi tauser vel simatat madino Onna nabe vadino Onna maralaya Kolla nana prepare eva andino Diri sidi tauser vel simatat madino Onna nabe vadino Onna maralaya Hai. Hai. Abi मैं हदन कोस्कत्वा. आइए Hai. ठीक है Abi मैं हदन कोस्कत्वा. අදර බලමු. ආසීතේ ඔයාලා කොස්කොත්තු හදලා නැද්ද? කියන්න ඔයාලා කොස්කොත්තු හදලා නැහැ. කොස්කොත්තු හදලා නැහැ. හවුස් හදලා බලන්න. ආස හිතෙයි. ඔව් මේක මේ හොඳයි දන්නේ නැහැ පාන් ඉදිලා ඇතිද දන්නේ නැහැ ඉදිලාද ඒක ඉදිලාද අර ඉදිලා පවන් පොඩි පොඩි එක් වැල ඊයා මේ වැල ගහක් වැඩක් නැහැ හයි මට අදරේ ළමයිනේ කොහොමද ඉතින් ඔයගලන්ට මං හිතනවා ඔයගලන් ඔක්කොම ගොඩාක් හොඳින් ඇති කියලා. ඔන්න ඉතින් කිව්වා වගේම මම ඔන්න ආයෙත් ලස්සන vlog එකක් අරගෙන ඔයගොල්ලෝ ගාවට ආවා. මේ රෝන්ද විත් චම. එහෙනම් අද මොකද වෙන්නේ කියලා එන්න යමු මාත් එක්ක බලන්න. ඇත්තටම අද අපි හදන්න යන්නේ කොස්කොත්තුවක්. පිටවතුන් 4 දෙනාත් එක්ක ලස්සන ඇඩ්වෙන්චර් එක්ස්පීරියන්ස් එකක් ගන්න තමයි හදන්නේ. මේක කුකින් එක්ස්පීරියන්ස් එකක් හොඳයි. මෙහෙම කොස් ගහක් ඔයාලා දැකලා නැත්නම් අටපට්ටවට කියන්න ඕනේ හොඳේ. මේ තමයි අපේ බත්ගෝ. අන්න එහෙනම් බලාගෙන ඉන්න අපි මොකද කරන්නේ කියලා. අපි අපේ ගෙදරට එහා පැත්තේ තිබුණු මාවතගේ වත්තකට ගිහිල්ලා කොස් හොයනවා මේ. අපිට වැලත් හම්බ වුණා. හැබැයි අපිට ඕනේ කොස්. ඒ නිසා අපි කොස් හොයනවා. බත්ගස් කියලා කියනවනේ. ඉතින් කොස් තියෙන දන ඕනම වෙලාවක ඕනම මිනිසෙට කාලා සැපේ ජීවත් වෙන්න පුළුවන්. අපි ඉතින් ගම්වල මිනිස්සුනේ. එහෙනම් එන්න අපිත් එක්ක අද කොස්කොත්තුවක් හදමු. Natage puta තනම ගාගෙන බා කොස්කේ ඉස්සෙත් බා කොස්කේට වෙමු කොස් කිරි කාඩ පියාගවත් කියලා නේද බා කැපුවත් මං ඉතින් නම් බලන්න හරි අද තන බුවන මන කොච්චර පුළුවන්ද
DJ Halsey. ಕಾರ್ಯಮ್ಮೋಡಿ ರವಿನಯ එහෙනම් අපි කොස්කොත්තු බයි බයි. channel එක subscribe කරන්න, follow කරන්න, share කරන්න, comment කරන්න. Round the with Ciao. Bye.